vorbești de el? Da, vorbesc. Notele ane? Notele ane? Notele din de acum din nou, nu? A putut da caută că nativă la tânăga? Notul. Walking seat එකේ ගන්න නැද්ද? මොනවා? අර කඩේ ගියේ walking seat එකේ. කඩේ වුණා ගන්නද කඩේ? කඩේ වුණා ගන්න. ආ ගන්න දෙන්නේ. ආරංගන් දිනානේ කොරෝනා වච්චා තිබුණා. ඒවා ගණන් ගන්න නැහැ. දැන් ගණන්. දැන් මේ ටයිම් එක මේ දැන් මිනිස්සු දැන් යනවා සම්මත අවශ්‍යයෙන් බැලුවා නම් ඉන්න පැලෙන මොන කොරෝනා දැන් මිනිස්සු ගණන් ගන්නවා. කොරෝනා ගිල්ලා මේ බෙරලේකේ පැත්තෙන් ගන්න ඕනේ ස්කයිලන් එක නේ පුළුවන්ද ඒක කොම්පැනි දිහරානේ නෑ බෙරලේකේ දින්නේ ඔව් බෙරලේකේ අර මේ ලෝටස් ස්ටාර් එක දින්නේ ඔව් ලෝටස් අය අනේ පැත්තේ කර පොඩ්ඩක් කරගෙන ලයිට් දාලා නැහැ උනාට මේ බලන්න apartment එක නේ මේද ඔය නැවිලා තියෙන බිල්ඩින් නේ ඔව් ඒ ලයිට් වත් නෑ කාම නෑ අගව තමා බක් තෝ යන්න මෙතන යන්නේ. දෙහම. කරනවද? ආ බල්ලෙකුත් ඉන්නවා. ඇරලා නැහැ වගේ බාලා වගේ. ලයිට් වත් නැහැ නේ. ලයිට් වත් නැහැ නේ. බාලා මාත්‍ර
දැන් ඉතින් දායම ආරයි මෙයා මේ දැන් මෙතන මේ කො ගංගාරාම ගාව ඉන්නේ මේ ටික ඉවරුණා මේ වාන්දුරි කියලා දාන්න පොඩ්ඩක් රෝල දියුම් පොලිස්කාර ඉන්නවා අපි මේ පොඩි වීඩියෝ එකක් කරන්න ආවේ මගේ YouTube channel එකේ.